my dear friends? Welcome back to English Guru once again. Let's talk about today a brand new topic called Practice English with AI apps number 2. Right? මේක හොඳ app එකක්. මේක Cambridge University එකෙන් introduce කරලා දීපු app එකක්. මේකේ නම තමයි Speak and Improve. මේක ඕගලන්ට computer එකෙන් download කරලා ගන්න පුළුවන් app එකක්. ඉතින් රැඳී ඉන්න වීඩියෝ එකත් එක්ක වීඩියෝ එකට කලින් මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරලා මගේ වීඩියෝ වලට වටිනාකමක් එකතු වෙන්න කියලා මම ආරාධනා කරලා සිටිනවා. right එහෙනම් අපි intro එකට පස්සේ අපි බලමු කොහොමද අද වීඩියෝ එක පටන් ගන්න කියලා. right එහෙනම් guys මෙන්න මේ විදිහට තමයි මේකේ ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. මේක මෙන්න මේ විදිහට තමයි මෙතන පෙන්වන්නේ බලන්න. Cambridge English Speak and Improve a research project කියලා මේකේ පෙන්නනවා. ඊළඟට බලන්න මෙතන මෙන්න මේ විදිහට තමයි ඒගොල්ලන්ගේ logo එක පෙන්වන්නේ. එතන තියෙනවා මෙතන පල්ලෙහා try it now කියලා. මෙන්න මේ මෙතන. ඒක ක්ලික් කරගන්න එකපාරක්. ක්ලික් කරාම ඒගොල්ලෝ මෙන්න මේ විදිහට levels කීපයක් යටතේ මේක අපිට පෙන්නනවා. එකක් තමයි practice speaking skill කියලා පෙන්නනවා. ඊළඟට practice taking a complete test කියලා පෙන්නනවා. එතකොට අපි ඉස්සෙල්ලාම අපිට පටන් ගන්න ඕනේ speaking level එකකින්ද අපි මෙතන දෙමු practice a speaking skill කියන එක ක්ලික් කරමු. ඊළඟට මෙතන පෙන්නනවා මේ විදිහට categories කීපයක් යටතේ answer questions about yourself ඊළඟට read loud give your opinion give a presentation about a graphic කියලා මේ වගේ questions ගොඩක් තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලා basic level එකකින් පටන් ගන්න ඕනේ අපි බලමු answer questions about yourself කියන එක දෙමු. ඊළඟට මෙතන පෙන්නනවා ඒගොල්ලෝ videos 5ක් 6ක් විතර පෙන්නනවා. පළවෙනි වීඩියෝ එක මෙතන පෙන්නන්නේ ඒක ක්ලික් කරලා බලන්න මොනවද ඒගොල්ලෝ පෙන්නන්නේ කියලා. එතකොට ඒගොල්ලෝ අහනවා question එකක්. listen question එකක් අහන්නේ. ඉතින් මේකට ඕගලන්ට ඕන වෙනවා මයික්‍රොෆෝන් එකක්. ඉතින් ඕගොල්ලෝ හෑන්ඩ් ෆ්‍රී එකක් හරි මොකක් හරි ගහගෙන මෙතන try කරන්න මම මේ කරන විදිහට ස්ටෙප්ස් ටික follow කරලා හරියටම මේක කරන්න බලන්න. හරි guys මේ විදිහට තමයි ඒගොල්ලෝ පළවෙනි question එක දෙන්නේ. එතකොට බලන්න මේ area එකේ තියෙනවා you will hear 8 questions listen to each questions then answer. For questions 1 to 4 you have 10 seconds to answer. For questions 5 to 8 20 seconds to answer කියලා. එතකොට ඒ කියන්නේ පළවෙනි එකේ ඉඳන් හතර වෙනකන් තප්පර 10යි පහේ ඉඳන් 8 වෙනකන් තප්පර 20ක් තමයි ඒගොල්ලෝ දෙන්නේ. right එහෙනම් අපි බලමු මෙන්න මේ icon එක ක්ලික් කරලා පළවෙනි question එක මොකක්ද කියලා ඉස්සෙල්ලාම අහලා ඉන්න. What's your name? right එයා අහන්නේ what's your name කියලා. එතකොට මෙතන පල්ලෙහා පේනවා ඇති තව record your answer කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා තප්පර 10ක් ඇතුළත ඔයගොල්ලෝ මේකට උත්තරය දෙන්න ඕනේ. right ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් ඕනනම් එතන ඒ listen කියන තැන මෙතන පල්ලෙහා පෙන්නනවා play mark එකක්. ඒ play mark එකට ගියාම මොකද්ද ඔයාගේ answer එක කියන එක ආපහු පාරක් බලන්නත් පුළුවන්. ඕනනම් අපි ඒක play කරලා බලමු. My name is Ruwan Waruna Fernando. right ඔයගලන්ට පැහැදිලි ඇති. ඒතකොට ඒ වගේම තමයි question number 2 එක ගන්න මේ විදිහටම. Spell your family name. How do you spell your family name? ඒ වගේම ඒකත් මෙන්න මෙතන තියෙන මේ record කියන බටන් එක ඔබලා ඔයාගේ family name එක spell කරන විදිය දාගන්න ඕනේ. right එතකොට ඔයගලන්ට ඒ වගේම පුළුවන් question number 2 එකටත් ඔයාගේ family name එක දාගත්ත විදිය පෙන්වන්න. ඕනනම් අපි ඒක ඔබලා බලමු. My family name is Fernando. right මම හිතන්නේ ඔයගලන්ට පැහැදිලි ඇති. ඒ විදිහට question number 3 4 5 වගේ දැන් 3 එක ඉබුවාම where are you from? ඒ වගේ මම මෙතන ඔක්කොම කරන්න යන්නේ නැහැ. මේ questions හතරම ඔයගොල්ලෝ මේ විදිහට fill කරගන්න ඕනේ.
හරි guys මේ විදිහටම ඔයගොල්ලෝ question 8ම ඉවර කරාම මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ answer කරපු question 8 පෙන්නන්නේ. මෙතන පල්ලෙහායින්ම පෙන්නනවා බලන්න check කියලා button එකක්. මෙන්න මේ button එක ඊළඟට ඔබන්න ඉබුවාම ඔයගොල්ලන්ගේ review එක ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කොච්චරක් ඔයගොල්ලෝ හරියට answer කරාද කියලා. Congratulations, you won an award. One checked us. එතකොට පෙන්නනවා මේක අපි close කරමු. close කරුවාම පල්ලෙහාට ගියාම බලන්න ඔයා කරපු මේ ටික ඕගලන්ටම බලා ගන්න පුළුවන්. ඊළඟට ඒ වගේම තමයි ඒ after 2 level එක පෙන්නනවා. Great, your speaking level on this task is A2 කියලා. එතකොට A2 level එකට ඔයගොල්ලෝ මම මේ දැන් මේ කරපු ඉස්සෙල්ලා කරපු එක A2 level එකට ඉන්නවා කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් ඒක හොඳයි. එතකොට අපිට පුළුවන් ඊළඟ level එකට යන්න. දැන් මේකේ කියලා තියෙනවා grade your speaking level on the task is A2. Now try to improve your answer to raise your level. Listen to your answer and then click here to record a new answer කියලා. ඉතින් මේ විදිහට ඊළඟට හම්බෙන questions අට වාට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේක හොඳ app එකක්. ඔයාට මේ ඉස්සරහට ඔයාගේ level එක වැඩි කරගන්න. ඊළඟට මෙතන තියෙනවා what is CEFR level කියලා. ඕනනම් ඒක අපි ඔබලා බලමු. එතකොට ඒගොල්ලෝ පෙන්නනවා වැඩි දුරටම මොනවද මේ CEFR level කියන්නේ. Common European Framework for Reference කියන එක. ඉතින් මේ Cambridge University එකෙන්ම දීලා තියෙන එකක්. ඉතින් ඔයගොල්ලන්ගේ answer level එක ඔයගොල්ලන් බලගන්න මෙතන මේ B1 කියලා තියෙනවා. ඒ වගේ ඒගොල්ලෝ C2, C1, B2, B1, A2, A1, A1 ඒ වගේ ගොඩක් ලොකු මේ ස්කේල් එකක් දාලා තිනවා යුනිවර්සිටි ලෙවල් එකෙන්ම. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ස්කිල් එක මෙන්න මේ ලෙවල්ස් එක කොයිතරම් මට්ටමකට තියනවද නැද්ද කියන එක මේ ඇප් එකත් එක්ක බලා ගන්න. මම හිතන්නේ ගොඩක් වටිනා ඇප් එකක් වෙයි. ඔයගොල්ලෝ කවුරු හරි ඉංග්‍රීසි අලුතෙන් ඉගෙන ගන්න කෙනෙක් නම් මේක ප්‍රැක්ටිස් කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ගේ ලෙවල් එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඊළඟට ඔයගලන්ට මෙතනින් බෑක් වෙලා ආපහු යන්න පුළුවන් තව එකකට බලමු ඊළඟට මොනවද අපිට තියෙන ඔප්ෂන්ස් කියලා. අපිට ඕනනම් පුළුවන් මේකේ read aloud, ඊළඟට give a presentation about a graphic, give advice to make a recommendation, ask questions about a topic. මේ වගේ ගොඩක් තියෙනවා. ඉතින් කාට හරි කියවීමේ අපහසු කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් read aloud කියන ඔප්ෂන් එකට යන්න. ඒකෙත් අර වගේමයි මේ විදිහටම තියෙනවා. අර මයික්‍රොෆෝන් එක ඒ වගේම ඔන් කරලා ඔයාලට පුළුවන් මේ විදිහටම ඉස්සරහට කරගෙන යන්න. ඒ වගේම මම තව එකක් පෙන්නන්නම්. ඔයගලන්ට පුළුවන් presentation එකක් කරන විදිය බලා ගන්න පුළුවන්. give a presentation about a graphic. එතකොට answer questions about a topic කියන එක අපි බලමු නිකන්. ඒ වගේම අර හයක් පෙන්නනවා. ඒකේ පළවෙනි එක ගියාම මෙන්න මේ විදිහට question එකක් අහනවා. A reporter from a magazine is writing an article about how to have a healthy lifestyle. He wants to find out your opinion about healthy living. He will ask you questions about eating habits, drinking water, doing exercise, sleeping and technology. ඉතින් මේ වගේ මේක listen කියන එක අපි ඔබලා බලමු. What advice can you give people who want to develop good eating habits? පැහැදිලි නේද? ඒ වගේ ප්‍රශ්න අහනවා. ඒකට ඒ වගේම ඔයාගේ eating habits ගැන ඔයා මොකද්ද හිතන්නේ කියන එක මෙතන රෙකෝඩ් කරන්න ඕනේ. ඒ වගේ ඉස්සරහට ගියාම අර විදිහටම ඔයාට පුළුවන් අර ලෙවල් එකට ඔයාගේ අප් කරගන්න. මම හිතන්නේ මේක කවුරුවත් නැතුව තනියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳ ටොපික් එකක් වෙයි කියලා හිතනවා. ඉතින් අනික් දේවලුත් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා බලන්න. ප්‍රැක්ටිස් කරලා මේක මේ ඔයගොල්ලන් අතර ෂෙයා කරලා තියාගන්න.
right එහෙනම් guys මම හිතනවා අද පාඩම ඔයගලන්ට ගොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ නැති වෙයි කියලා මම හිතනවා මොකද ඔයගලන්ට කොහොමද තනියම ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්නේ ඉංග්‍රීසි ලෙවල් එක අප් කරගන්නේ කියන එක ඇප් එකක් එක්ක කම්පියුටර් ඇප් එකක් එක්ක කොහොමද කරන්නේ කියන එක මම අද බ්‍රීෆ්ලි ඔයගලන්ට කියලා දුන්නා. ඉතින් අවසානයේ ඔයගලන්ට පුළුවන් ඕගොල්ලන්ගේම ලෙවල් එක ඕගොල්ලෝ ඉන්නේ මොන ලෙවල් එකේද කියන එක මේ ඇප් එකෙන් බලා ගන්න. ඉතින් ගොඩක් කට්ටිය මේක දන්නේ නැහැ මේක ෆ්‍රී දෙන්නේ. ඉතින් ඩවුන්ලෝඩ් කරලා තියාගන්න අරගෙන ඔයගොල්ලන්ගේ යාළුවෝ අතරේ කමෙන්ට් කරන්න ෂෙයා කරගන්න මේ නොලෙජ් එක ඉංග්‍රීසි නොලෙජ් එක වැඩි කරගන්න රයිට් එහෙනම් මම අවසාන වශයෙන් ඉල්ලා සිටිනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලින් මොන හරි දේවල් ඉගෙන ගන්නවා නම් ඔයගොල්ලෝ හිතනවා නම් මේක ප්‍රයෝජනවත් කියලා මගේ channel එක subscribe කරලා තියාගන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ යාළුවෝ අතරේ මේක share කරලා තියාගන්න right එහෙනම් guys thank you so much for watching English Guru once again. So we'll see you on the next episode very soon. Thank you so much.